Crankshaft Speed Sensor එක ගැන තමයි අද වීඩියෝ එක අරන් ඇවිත් තියෙන්නේ. ඉතින් වාහනේ check light code එක හදිස්සියම ඇවිත් වාහනේ එකපාරම එන්ජින් එක ස්ටාර්ට් කරගන්නත් බැරුව ගියොත් check light code එක අපි check කරලා බලාගත්තාම P.336 P.335 වගේ කෝඩ් එකක් එනවා නම් ඒ වගේ අවස්ථාවක කොහොමද වාහනේ ගැටලුව निराකරණය කරගන්නේ කියන එක ගැන තමයි මේ වීඩියෝ එක අරන් ඇවිත් තියෙන්නේ. ඉතින් දැන් බැලුවොත් වාහනේ check light code එක check light එක on වෙලා තියෙන්නේ. වාහනේ ස්ටාර්ට් කරාට හරියට ස්ටාර්ට් වෙන්නෙත් නැහැ. misfire වගේ සාමාන්‍යයෙන් ගැසිලා ආපහු නතර වෙනවා. accelerator ඇල්ලුවට රේස් වෙන්නෙත් නැති අවස්ථාවක් ආවොත් අපි මේ ගැන පරීක්ෂා කරන්න සිද්ධ වෙනවා. ඉතින් මේ check light එන කොයි වෙලාවක වුණත් අපිට ඒක ස්කෑන් එකක් කරලා check light එක මොකක්ද කියන එක කෝඩ් එක මොකක්ද කියන එක අඳුර ගන්න සිද්ධ වෙනවා. නැත්තම් වෙන්නේ වාහනේ තියෙන සියලුම සෙන්සර් පරීක්ෂා කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඒක කරන්න පුළුවන් නම් හොඳයි. එහෙම නැත්තම් ස්කෑන් කරලා කෝඩ් එක ඇවිත් තියෙන්නේ මොන කොටසෙන්ද කියන එක අපිට බලා ගන්න වෙනවා. ඉතින් එහෙම වුණොත් අපිට ඒ අදාළ කොටස ගැන පරීක්ෂාවක් කරන්න පුළුවන්. දැන් ඇවිත් තියෙන්නේ P.335 කෝඩ් එක ඇවිල්ලා තිබුණොත් අපි ඒක ක්ලියර් කරලා බලනවා ආපහු ස්ටාර්ට් කරලා මොකද වෙන්නේ කියලා. ඉතින් ඒ ස්ටාර්ට් කරත් වාහනේ ගැටලුව ඒ විදිහටම තියෙන හින්දා check light code එක ක්ලියර් කරා කියලා වාහනේ ස්ටාර්ට් වෙන්නේ නැහැ. ඉතින් අපි බලමු මේ ගැටලුව කොහොමද निराකරණය කරගන්නේ කියලා. මේ වගේ වෙලාවට check light code එක ආපහු එන්ජින් එකේ issue එක ක්ලියර් කරලා ආපහු ස්ටාර්ට් කරත් ආපහු අර කෝඩ් එකම ඇවිත් තියෙනවා දකින්න හම්බ වෙනවා. ඉතින් බැලුවොත් අපි P.336 P.335 කෝඩ් එකකින් කියවෙන්නේ 36න් කියවෙන්නේ crankshaft එකේ failure එකක් තියෙනවා wrong crankshaft signal එක හන්දා. ඒ කියන්නේ signal එකේ නිවැරදිතාවය ගැන ගැටලුවක් තියෙන හන්දා තමයි P.336 කෝඩ් එක on වෙන්නේ. එහෙම නැත්නම් P.335 කෝඩ් එකකින් කියවෙන්නේ crankshaft signal එක ලැබෙන්නෙම නැහැ. ගොඩක් වෙලාවට crankshaft signal එක fail වෙච්ච අවස්ථාවක තමයි මේ වගේ කෝඩ් එකක් දකින්න හම්බෙන්නේ. crankshaft speed sensor එකේ කාර්යය ගැන කියනවා නම් වාහනේ එන්ජින් එක ස්ටාර්ට් කරාට පස්සේ එන්ජින් එක කරගෙන ස්පීඩ් එකට අදාළව සිග්නල් එකක් වෝල්ටේජ් එකක් යවනවා ECU එකට. ඉතින් ඒ ලැබෙන වෝල්ටේජ් එක අනුව තමයි එන්ජිමේ වේගය ආදී crankshaft එක කරගෙන වේගය ගණනය කරගන්නේ ECU එක ඒ දත්ත පදනම් කරගෙන. ඉතින් බලමු අපි දැන් කොහොමද මේක විසඳගන්නේ කියලා. මේ වගේ අවස්ථාවක මේ කෝඩ් දෙක on වුණ වෙලාවක oil filter එකත් එක්කම උඩින් තමයි මේ speed sensor එක දකින්න හම්බෙන්නේ. ඉතින් මේ check light code ඇවිල්ලා තිබුණොත් ඔයාලට මේ ප්‍රශ්න වලට ගොඩක් දුරට හේතු වෙන්න පුළුවන් මෙන්න මේ හේතු ටික තමයි. ඉතින් ඒ ගැන අවධානය යොමු කරන්න. detecting condition එක විදිහට බැලුවොත් the crankshaft speed sensor signal is not detecting to the ECU in the first few seconds of engine cranking. වාහනේ ස්ටාර්ට් කරපු පළවෙනි තප්පර කිහිපෙදීම ECU එකට ඒ දත්ත නිසි ආකාරයෙන් ලැබෙන්නේ නැති අවස්ථාවක crankshaft speed sensor is not in normal pattern. සාමාන්‍යයෙන් වාහනේ එන්ජින් එක ස්ටාර්ට් කරපු වෙලාවට සාමාන්‍ය පැටර්න් එකෙන් නැතුව සිග්නල් එක ලැබෙනවා නම් මේ වගේ check light code දෙක on වෙනවා. ඉතින් ඒකට ප්‍රධාන හේතු විදිහට වෙන්න පුළුවන් හේතු තුනක් තියෙනවා. එක්ක කනෙක්ටර් එකේ හරි වයර් හනස්සේ හරි ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් crankshaft speed sensor එකේ දුර්වලතාවයක් තියෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් එයා ගැප් එකක් පිහිටලා තියෙන්න පුළුවන්. ටිගර් වීල් එකයි speed sensor එකයි අතර ඒක ගොඩක් දුරට වෙන්නේ sensor එක හයි කරලා තියෙන ඇන බුරුල් වුණොත් sensor එක එළියට ඇදුනොත් තමයි තුන්වෙනි අවස්ථාව වෙන්නේ. ඒ කියන්නේ sensor එකේ ඇන බුරුල් වීම හන්දා sensor එකයි crankshaft wheel එකයි අතර පරතරය වැඩි වෙලා තියෙනවා. ඒ නිසාත් මේ ගැටලුව දකින්න හම්බ වෙනවා අපිට P.335 P.335 36 කියන කෝඩ් දෙක දකින්න ලැබෙන්නේ. වයර් කනෙක්ටර් එකයි ECU එකයි අතර සම්බන්ධය තමයි මේ රූප සටහනෙන් ඔයාලට දක්වලා තියෙන්නේ. පළවෙනි
කනෙක්ටර් එකෙන් බලුවොත් පළවෙනි පින් එක සිග්නල් වෝල්ටේජ් එක යන වයර් එක ඒක කහ පාටින් තමයි ඇවිත් තියෙන්නේ. ග්‍රවුන්ඩ් වයර් එක තමයි දෙවෙනි සංකේතයෙන් දක්වලා තියෙන්නේ. ඒ වගේම ඒ වයර් දෙක ECU එකට සම්බන්ධ වෙන ග්‍රවුන්ඩ් වයර් එක 74 ඔස්සේත් සිග්නල් වයර් එක 52 පින් එක ඔස්සේත් ECU එක හා සම්බන්ධ වෙනවා. අපි දැන් අර කාරණා යටතේ මේ වයර් එකේ මොකද්ද වෙලා තියෙන දෝෂය කියලා හොයාගෙන යන්. ඉතින් මෙහෙම බලන් යනකොට ගොඩක් වෙලාවට දැන් මේකේ මේ වාහනේ නම් වෙලා තියෙන්නේ වයර් කනෙක්ටර් එකේ වයර් සම්බන්ධතාවය විසන්ධි වෙලා තියෙනවා. ඒ නිසා තමයි මේ තත්ත්වය උදාලා තියෙන්නේ මේ වාහනේට. අපි චෙක් කරලා බලමු මල්ටිමීටරයත් ආධාරයෙන් මොකද්ද මේකට වෙලා තියෙන්නේ කියන එක නිවැරදිවම දැනගන්න. ඉතින් අපිට පුළුවන් මේකට මල්ටිමීටර එක සම්බන්ධ කරලා දැන් වයර් එක කැඩලා තියෙන්නේ. ස්පීඩ් සෙන්සර් එකත් හරියටම වැඩ කරනවද කියන එකත් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ වයර් සම්බන්ධතාවය ක්‍රොකොඩයිල් ක්ලිප් ආධාරයෙන් ලබා දීලා අපි බලමු මේ වාහනේ ස්ටාර්ට් කරගන්න පුළුවන්ද කියලා. මේ වගේ කේස් එකක් ආවොත් වාහනේ කොහොමවත්ම ස්ටාර්ට් වෙන්නේ නැහැ. වයර් ටික මම ක්‍රොකොඩයිල් ක්ලිප් ආධාරයෙන් වයර් ටික හරියටම සම්බන්ධ කරගත්තා මේ විදිහට. ඒත් එක්කම මල්ටිමීටරෙත් සම්බන්ධ කරගෙන තියෙනවා මේ වයර් සම්බන්ධයත් එක්ක. ඉතින් අපි බලමු මේකේ බලන්න තියෙන්නේ ප්‍රතිරෝධියගේ තමයි මනින්න ඕන මල්ටිමීටරේ ආධාරයෙන්. ඉතින් සෙන්සර් එකේ ප්‍රතිරෝධියගේ තියෙන්න ඕන ඕම් 890ට අඩු හෝ වැඩි 80 අගයක් පවතිනවා නම් ඒ සෙන්සර් එක නිවැරදි ක්‍රියාකාරීත්වයේ තියෙනවා. එහෙම නැතිනම් සෙන්සර් එකේ ප්‍රශ්නකුත් තියෙනවා. ඒ ඕම් පරාසය තුල නැත්තම් රීප්ලේස් කිරීමකට අපිට යන්න සිද්ධ වෙනවා සෙන්සර් එකේ දෝෂයක් පවතින නිසා. දැන් මම රෙසිස්ටන්ස් එක මනගන්න ක්‍රොකොඩයිල් ක්ලිප් ආධාරයෙන් සම්බන්ධ කරලා තියෙනවා. ඉතින් මේ අවස්ථාවේ වාහනේ ස්ටාර්ට් කරොත් වාහනේ ස්ටාර්ට් වෙනවා. ඉතින් ගැටලුව තිබිලා තියෙන්නේ වයර් කනෙක්ටර් එකේ. ඒ නිසා මම වයර් ටික ආපහු මේ විදිහට නිවැරදි කරගත්තා. නිවැරදි සම්බන්ධතාවය ලබා දුන්නාන් පස්සේ මම තියෙන ක්ලිප් එකම තමයි අලුත් වැඩියා කරලා ආපහු සම්බන්ධ කරන්නේ. දැන් බලමු අපි වාහනේ ස්ටාර්ට් කරපුවාම මොකද වෙන්නේ. අපි ක්‍රොකොඩයිල් ක්ලිප් ආධාරයෙන් ස්ටාර්ට් කරනකොටත් වාහනේ ස්ටාර්ට් වුණා. ඉතින් දැන් වාහනේ නිවැරදි තත්ත්වයට ඇවිල්ලා තියෙන්නේ. මේ අවස්ථාව ආවොත් ගොඩක් දුරට වාහනේ ස්ටාර්ට් වෙන්නේ නැහැ. ඒ නිසා මේ ගැන ගොඩක් බල ලේසියෙන් හොයා ගන්නත් පුළුවන්. අනික් චෙක් ලයිට් කෝඩ් ආවනම් වාහනේ ධාවන තත්ත්වයට පත් වෙනවා. නමුත් මේ අවස්ථාවේදී වාහනේ ස්ටාර්ට් වෙන්නේ නැති වෙලාවක් නම් චෙක් ලයිට් කෝඩ් එක ඉන්නනම් මේ ගැන සැලකිලිමත් වෙන්න. දැන් බලමු අපි ආපහු ස්කෑන් එකක් කරලා චෙක් ලයිට් කෝඩ් එකක් එනවාද කියලා. මේ අවස්ථාවේදී අපිට චෙක් ලයිට් කෝඩ් එකක් දකින්න හම්බෙන්නේ නැහැ. ඒ කියන්නේ පද්ධතිය නිවැරදි ක්‍රියාකාරීත්වය දැන් වැඩ කරනවා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් ඔයාලව හම්බෙන්න.